පළවෙනි අතුරු ප්‍රශ්නය මේ කටයුත්ත සම්පූර්ණයෙන් අවසන් කරන්න කොපමණ කාලයක් ගත වේද නැත්නම් මේ 2012 වසරේ කවද වෙනකොට අවසන් වෙනද කියන පැහැදිලි පිළිතුරක් මාස 6ක් ඇතුළත අවසන් කරන්න පුළුවන් කරමු. මාස 6ක් ඇතුළත. මගේ දෙවෙනි අතුරු ප්‍රශ්නය ගරු කතානායකතුමනි අබලන් වූ පාලම් වෙනුවෙන් తాවකාලික පාලම් යොදනවා. ඒ යොදන తాවකාලික පාලම් බොහෝ කාලයක් අකණ්ඩව පවත්වාගෙන යනවා. මේ තත්ත්වයේ මේ සංස්කෘතිය වෙනසක් ඇති කරන්න අමාත්‍යාංශයට මැදිහත් වෙන්න පුළුවන්කම තියෙනවද? මොකද ප්‍රතිපාදනය යොදලා අලුත් පාලම හදන්න නැතුව අර తాවකාලික පදනම ශක්තිමත් යන ස්ථාවරයෙන් පවත්වාගෙන යාමේ සංස්කෘතිය අවසන් කරන්න. ගරු කතානායක ගරු මන්ත්‍රීතුමා සඳහන් කරන తాවකාලික පාලමක් ඉදි කරන්න අවශ්‍ය වෙන්නේ දැනට පවතින පාලම යම්කිසි අවස්ථාවක අලාභහානි සිදු වුණොත්. ඒ නිසා දැනට පවතින පැතිබැමි දෙක පාවිච්චි කරලා ඒ තුල යකඩ පාලමක් ඉදි කිරීමේ ෂණික හැකියාව තියෙනවා අධිකාරිය තුල. ඒ සඳහා කටයුතු කරනවා. ඒකම අදාළ ස්ථාවර පාලම සකස් කිරීමට ඇස්තමෙන් සකස් කරලා මුදල් වෙන් කරලා කටයුතු කිරීමට පවතිනවා. ගරු කතානායකතුමනි දෙවෙනි අතුරු ප්‍රශ්නය తాවකාලිකව සමාන තුන්වෙනි අතුරු ප්‍රශ්නය මේ తాවකාලිකව යොදන පාලම් වල පාලමේ යොදන්නේ තහඩුවක්. මේ තහඩුව සහ වාහනය අතර ඝර්ෂණය වීම අඩුයි. මොකද මේ තහඩුව මේ ලිස්සන හැකියාව වැඩි තහඩු තමයි මේ යොදන්නේ. ඒ නිසා මම සියසින් දැකලා තියෙනවා වර්ෂාධික දිනයන්හි වාහන අනතුරු මේ පාලම් උඩ සිදු වෙනවා වැඩි මේ తాවකාලික පාලම් උඩ. ඒ නිසා ඒ යොදන තහඩු ඝර්ෂණය වැඩි තහඩු යෙදීමේ හැකියාවක් කෙරෙහි අමාත්‍යාංශ අවධානය යොමු කරනවා. මේ ටෙන්ඩර් වලින් මිලදී ගන්නකොට එවැනි ප්‍රමිතියක් ඇති තහඩු මිලදී ගැනීම ගැන මේ 2012 අවුරුද්දේ අවධානය යොමු කරන්න පුළුවන්කමක් තියෙනවා. ඔබතුමාගේ ප්‍රශ්නෙට පිළිතුරු සපයන්න මට මේ ඝට්ටනය පිළිබඳව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ ඩබල් මේ ද්‍රෝහියෝ කියන්නේ මොකක්ද කියන එක පොඩ්ඩක් තේරුම් ගන්න. ඝර්ෂණය අයියෝ මේ ඝට්ටනයයි දෙකක්. මේ විද්‍යාත්මක වචනයක් මම ඝට්ටනය සඳහා DBST කියන තාර ක්‍රමවේදය උපයෝග කරගෙන ලිස්සන ස්වභාවය අඩු කිරීමට අධිකාරී පියවරක් තියෙනවා. පාර නෙමෙයි මං අහන්නේ මේ පාලම උඩ තියෙන ලෑල්ල. පාලම් වල තහඩුව.